ආයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලොත් එක්ක හදන්න යන්නේ රසම රස chocolate pudding එකක්. එහෙනම් අපි බලමු මේ chocolate pudding එක හදන්න මොනවද අපට ඕන කරන්න කියලා. අපේ මේ chocolate pudding එක හදන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට යටින් දාලා තියෙනවා. ඔයගොල්ලෝ බලන්න. fresh milk ඕන කරනවා, cocoa powder, custard powder, මම මාරි බිස්කට් අරන් තියෙනවා. ඔයගොල්ලන්ට මේකට චොකලට් බිස්කට් උනත් ගන්න පුළුවන්. සීනි, වැනිලා. මේ ටික තමයි ඕන කරන්නේ අපිට මේ පුඩින් එක හදන්න. එහෙනම් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි අපේ chocolate pudding එක හදාගත්තාම තියෙන්නේ. හරිම පහසුවෙන් ඉක්මනට හදන්න පුළුවන්. එහෙනම් ඕගොල්ලෝ මේ වගේ රසවත් chocolate pudding එකක් හදන්න හදලා රස බලන්න. අනිවාර්යෙන්ම අපිට කියලාත් එවන්න. ඕගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.